ජයගමු ශ්‍රී ලංකා මැයි 31 සහ ජූනි 1 වෙනිදා බදුල්ල පාපන්දු ක්‍රීඩාංගණයේදී. පසුගිය දවස්වල අපට මතකයි සමාජ මාධ්‍ය ජාලයේ වීඩියෝ එකක් වෛරල් වුණා පළාතින් පළාතට ගියපු පොලිස් කාන්තාවකගේ පළාත් නීතිය ගැන. හැබැයි අන්න ඒහා සමාන වෙනම නීතියක් ගැනයි මේ කතාව. කොළඹ නුවර පාරේ උඩුකුඹුර හන්දිය පසු කරලා යනකොට මොරවක ප්‍රදේශයේ මෙන්න මේ වගේ පාරක් හම්බෙනවා. තාර දාන්න කලින් තිබුණු තනි ඉර තාර දැම්මට පස්සේ කඩේරි වශයෙන් තමයි මෙන්න මේ පාර දිස් වෙන්නේ. මේ මාර්ගයේ ගමන් කරන රියදුරන් පවා තනීර තියෙන මෙන්න මේ පාර කඩේරි පාරක් වශයෙන් රැවටෙනවා. මොකද තාර දාලා තියෙන නිසා අර තනීර කඩේරි වශයෙන් තමයි දැන් දිස්වන්නේ. ඔන්න ඔය පාරේ ගමන් කරන සමහර රියදුරන් අර තනීර මැකිලා තියෙනවනේ තාර දාලා කඩේරි වශයෙන්. කඩේරි තියෙනකොට තමයි ඔන්න රියදුරන් ඉදිරියෙන් ගමන් කරන වාහනය පසු කරන්නේ. ඔන්නෝම වාහනේ පසු කර යනකොට දැඩිගම පොලිසිය මොකද කරන්නේ? ඉදිරියෙන් ඉඳලා අර පසු කරපු රියදුරා ගමන් ගත්ත වාහනය නතර කරනවා. නතර කර රියදුරායන් අහනවා, දැන් මේ තනීරක් තියෙනකොට ඉදිරියෙන් ගමන් කර වාහනය ඉස්සර කරන්න පුළුවන්ද කියලා. රියදුරා මොකද කියන්නේ, තනීරක් නෙමෙයි මහත්තයෝ තියෙන්නේ, ඒක කඩේරක් වශයෙන් තියෙන්නේ. හැබැයි කඩේරක් තිබ්බ නිසායි මම ඉස්සරහින් ගියපු වාහනේ ඉස්සර කරේ. මෙකී ගිය තනීර කඩේර වශයෙන් තියෙනවා බව ඔවුන්ට පැවසුවත් දැඩිගම පොලිසිය නම් කනකට ගන්නේ නැහැ. මොකද ඔවුනුත් හිතන්නේ ඔවුන්ගේ තවත් එක් විජයග්‍රහණයක් කියලා. ඉතින් මහපාරේ මාර්ග ලකුණු කරලා තනි ඉරක් තියෙද්දි මේක තාර දාලා කඩේරක් වශයෙන් පෙනෙන කොටත් කාගේද වැරැද්ද කියන එක රියදුරාටත් පොලිසියටත් නොතේරෙන්නේ මාර්ගයේ තිබු වැරදි සංඥාව නිසායි. ඉතින් මේ පිළිබඳව නීතිය ක්‍රියාත්මක වීමට ප්‍රථමයෙන් කුමක්ද මාර්ගයට සිදු වී තිබෙන කාරණය ගැන ඉහළ බලධාරීන්ගේ දෙනෙත් පීවී තියෙන්නේ ඇයි? මේද තනීරත් කඩේරත් බවට පෙරලෙන නීතිය.